පාන්දරම තෙලෙන් බැදපු නූඩි කවන අම්මා, වාන් දමන තරමට කිරි පැකට් පොවන අම්මා, මයිලෝ කිරි පැකට් එකක් කටේ ගහලා එවන අම්මා කෙනෙක්. වෑන් එකට යාන්තමට කාසි හොයන් අම්මා, පාන්වත් නැතිව දවසේ සුසුම් හෙලයි අම්මා. මේ දරුවා අන්තිමට කියනවා අම්මා ගැන මෙහෙම: මගේ නමින් ටීචර් කියන රූප අඳින අම්මා, රැයේ මැදත් අවදි වෙලා පාಠ කරන අම්මා, ඔය ඇහේ තියන් කැලැන්ඩරේ දවස් ගණින අම්මා, පහේ විභාගෙන් දවසක නිවන් දකින්න අම්මා. අම්මා නිවන් දකින්න නම් දරුවා මොකක් කරන්න ඕනේද? ශිෂ්‍යත්වයට ලියන්න ඕනේ. ශිෂ්‍යත්වය පාස් වෙන්න ඕනේ. පහේ විභාගෙන් දවසක නිවන් දකින්න අම්මා. මගේ දුකේ මට වඩා ඔබ තැවෙන්නේ නැති ජීවිතේ මගේ.